नवराजी पत्ला विश आंकड़ विशुवी आंकड़ पणते अरगना विशुवी आंकड़ पणते अरगन अरगम दहनमें लभच प्रभाव अंदर अग्बाट पत्ना अगाधि अग्बाट पत्ना यह अगाधि अग्बाट पत्च मेरा धनट क्रियात्मक हेम अंशेम पेहदील पेन ये पेहदील पेनी गौरवीय महासंगरत्ने मेहि अयोग्यतावे प्रका अयोग्यतावे दडीव अवधारणे करे पणतर चंदुन विजयदास राजपक्ष वे उदविय मेहि अयोग्यतावे पेहदील दडील सखिया सिटिदि एवगे मेरटे प्रजातंत्रवादी आयतन मेरटे बहुजन संविधान मेरटे शासनिक आयतन एवगे शासनिक नायक वरु आगम भेदे कि बहु नायक वरु पेहदील प्रकाश करादी विशेतियन अरुमय मे पालक अंट नोट हिम बर अपे जनता आवासनावा मेरटे आवासनावा मे विश्वनिशा पेनगीच रटे पेन नगिन तत्व अवबोध कर गंटाऊ बेम ओ नायकने विश्वतुंग निर्माण पुंच हिटलर के पुंच हिटलर के पुंच हिटलर टे ओ नायक बलय बलय मूल कर तमंगे अभिमतार्थे अन्वट गमन किरी तम पुंच हिटलर टे ओ नायक एन सा कवदा पेन्न विश्व अरुम ओंट पेन पेन्न ओंट मे अरुम तेरुंगंट ओ नायक नति बाब पेहदील मेरटे पवत्ना वातावरण तुलिंग अब पेहदील पेर बलांट मे राज्य पालने दिहा बलांट राज्य पालने कड़ावेटी में कोई तरह पेहदील पेन अद अद आयतन सिविल सर्वेंट सिविल सर्वेंट ये सदा पुहन वेला ये सदा विभाग पास वेला परीक्षा लबागत लबागन पंडर या लबागन ये तैंग वेल्ट गिय उदविय ये तैंग वेल्ट गिय उदविय के परिपालने अद हेलूट लकला इतें यमुकर लिवेनो आरक्षक हमदावक हमदावे युद्धेट अभी निगरुकर अन्गोलो रट बेरा रट रणवीर हटियट बिलगान रणवीर हटियट बिलगत्ट रणवीर आ गेलपे रणभीम पालन भूमि अट नेम एबंधु रणवीर मे पालन भूमि अटेम राज्य आयतन पत्किरी मतुल दिपरा एवगेम निलधारी राज्य निलधारी वगकीम हेलूट पत्लातिवेनो गौरव हेलूट पत्लातिवेनो वेडपिल हेलूट पत्लातिवेनो मेनिसा पेहदील अपट बेहरी अपट पेन दिया मोनवा कौर मोनवा मोन बन देश ना कला मोन दे क्यूवा अपट पेहदील पेन दे तमाय राज्य आयतन खड़ा वेटी मेहदील पेन्नुंकरण कारण की अंडू मे विश्यम अरुम आई विनम कत्म विश्यम अरुम करुमे अब पत्लाती है मे पेहदीलाती इवगे वर्तमान कोविड असंगते बल को असंगते मे विधि प्रतिर इंडदून्य आंकी ओ त्वर दिना चौदना को चौदना को त्वर दिना ऐ पेनी पेनी पेहदील पेनी पेनी मे कोविड मर्दन क्रियादाम देशपालन मूनूर एक कोविड असंगते मर्दने तेन सौख्य अंश वगकीट आरक्षा योदल हमदा योदल अंश दिखट भारतीय हरियट मुल मे क्रिया गिया नंग मे असंगते मे विधि समाजगत पालन के अंत ओनाक मेक बेरा पेहदील पेन ओन विदेशी विदेश वाले इंदेना पेहदीली वेडपील गेनी अब हितांडे इवागेमो तम तमंगे हित मित्र हे ओ नायपाक वलट विदेश अयवल मेरा गेन्न आगेन ओन ओंगे कार्य युदागेम तुल यम किसी मे कोविड असंगते प्रतिरीमट किसी आम हेतु साधक निर्माण उन्नाइन भाव अपट पेन पेहदील पहुगे सिधुंगली मे विधियट जनता जीवित हेलुअट लक्रमी जन तम तमंगे अभिमतार्थे पालक अनिष्टकर याम निशा मे कोविड असंगत बर्रपतल विधियट अद प्रतिरेन मम दिए पेद रूप रामूलतेन इंदिया मे हिटगन लमाय तरुण लमाय पन्न पिटिंग हिट लमाय मेरी एदगन वेटना मम दिख
ඒ සම මට අපේ රටේ ජනතාව ඒ රූප රාමු දැක්ක මට අපේ රටේ තරුණ දැන් අලුත් රැල්ල දිහා බලනකොට අලුත් කොරෝනා රැල්ල දිහා බලනකොට අපේ රටේ තරුණ තරුණියන් පිළිබඳවත් මට පුදුම විදිහේ කනගාටුවක් ඇති වුණා අනේ අපේ ළමයින්ටත් මෙහෙම වේදෝ කියන මහා බීතිකාවක් ඇති වුණා ඒ වගේම අද මේ කොවිඩ් වසංගතයට මුහුණ දෙන රෝහල් වල අඩුපාඩු දිහා දකිනකොට PCR පරීක්ෂණ හැල්ලුවට ලක් කරමින් ඒවා හරියට කර කියා ගන්න බැරි තත්ත්වයක තියෙනකොට ඒ වගේම කොවිඩ් එන්නත හරියට සපයා ගන්න බැරි මට්ටමක තියෙනකොට ඒ වගේම ඇතැම් රෝහල් වලින් ඔක්සිජන් හිගයක් ගැන වාර්තා වෙනකොට අනේ අපේ ජනතාවට දෙයියන් එව පිහිටයි කියන හැඟීම තමයි මට එන්නේ ඒ තරමට ඉතාමත්ම කම්පාවක් කේදදන කිරණමකට අපිට මුහුණ පාන්න වෙනවයි කියන එක පැහැදිලිව පේන දෙයක් අපේ ජනාධිපතිතුමා මම දැක්ක පත්තරයක තියෙනවා අපි විසඳුම එන්නත ලබා දීමයි කිය එන්නත ලබා දීමයි ඇඳිරි නීති ආරවම අදාලා ඒ කොවිඩ් අසංගතයේ පාලනය කිරීම නෙමෙයි එන්නත තමයි මගේ විශ්වාසය ඒක එන්නත ලබා දීම තමයි මගේ ප්‍රතිපත්තිය කියලා එතුමා සඳහන් කරලා තිබුණා අනේ අනේ හැබෑට පළමු එන්නත දීලා දෙවෙනි එන්නත දීන්න විදියක් නැතුව දගල මේ වෙලාවේදී එන්නත කොහොමද මේ සියල්ලටම විසඳුම වලපත් කරගන්නේ කියන එක මට නම් මහ පුදුමයක් කොහොම නමුත් මේ ඒක කරගන්න පුළුවන් නම් ජනාධිපතිතුමාගේ අදහස අපි බොහොම අගය කරනවා නමුත් එහෙම ඇගෙීමට ලක් කළ හැකි තත්වයක් එතන ඇතයි කියලා මම හිතන්නේ නැහැ පළවෙනි එන්නත දීලා දෙවෙනි එන්නත දී ගන්න බැරුව දඟලන මේ මොහොතේ සියලු සමස්ත ජනතාවට එන්නත් ලබා දෙන ව්‍යාපාරයකට යන්නේ කොහොමද කෝවේවට මුදල් කෝවේවට ප්‍රතිපාදන ඒ ආදි වශයෙන් බොහෝ ප්‍රශ්න රැසක් ඕනෑම කෙනෙකුගේ හදවත තුල මතුවෙනවා මගේ හදවත තුලත් එහෙම මතුවෙනවා ඒ නිසා කොවිඩ් වසංගතය කියන මේ මාර වසංගතය තුලින් අපේ ජනතාව කවදානම් මේ ඇත්තන්ට බේරා ගන්න පුළුවන් වේදෝයි කියන සැකය අපිට තියෙනවා විචිකිච්ඡාව අපිට තියෙනවා ඒ වගේම පෞගිය කාලේ මම දැක්කා පුරා විද්‍යා භූමි විනාශ වෙන හැටි භුවනෙක හෝටලෙන් පදනම් කරගත්ත පුරා විද්‍යා මංකොල්ල වගේ දේවල් පැතිරිලා ගියා ඒ ගැන එහෙම හෙවිල්ලක් නැහැ ඒවට කවුරු හරි පාලකයෝ පැනලා සුදුහුණු ගාලා ඒගොල්ලෝ නිවැරදි අය හැටියට එහෙම එකක් තිබුණේ නැති හැටියට වාර්තා කරන්න තරම් අපේ මිනිස්සු අමනෝඥ වෙලා තියෙන බව පැහැදිලිව පේනවා මේගොල්ලෝ අපේ මේ බුද්ධිමත් ජනතාව කියන්නේ හරක් රැලක් කියලා හිතාගෙන ඉන්නවද මම දන්නේ නැහැ එහෙම හිතාගෙන ඉන්නවද මම දන්නේ නැහැ කොහොම නමුත් මේ පුරා විද්‍යා භූමිය අපි ආරක්ෂා කර ගන්න ඕනේ. ඒ වගේම මේ රටේ විකිණීම කියන එක බොහොම ඉහළින් කරගෙන යන ජාවාරමක් බවට අදපත් වෙලා තියෙනවා. එකම ආර්ථික විසඳුම විකිණීම පමණයි කියන තැනට ඇවිල්ලා තියෙනවා. ඒ තරමට බංකොලොත් ආර්ථික න්‍යායක් තමයි අපි පාලකයන්ට තියෙන්නේ. විකිණීමද මේකට කරන්න තියෙන්නේ වෙන යම් විසඳුම් නැද්ද කියන එක අවධානය යොමු වෙන යම් විසඳුම් නැද්ද කියන නැද්ද කියන එක පිළිබඳව අපි අවධානය යොමු කරන්න ඕනේ. පැහැදිලිවම මේ රටේ තිබෙන ස්වාභාවික தත්ත්වය මත කල්පනා කරනකොට කටයුතු කරනකොට මේ රටේ මිනිස්සු හරියට හැසිරෙව්වොත් මේ රටේ බදු ප්‍රතිපත්ති හරියට වංචාවකින් තොරව හැසිරෙව්වොත් මේ ප්‍රශ්න විසඳන්න බැරිකමක් නැහැ කියන බව අපට පැහැදිලිව පේනවා. එහෙම තියෙද්දී මේ ආණ්ඩුව ආපු අලුතම අර හෝටලයට ආසන්න තවත් අක්කර තුනක් සින්නක් කරම වික්කයි කියලා සඳහන් වුණා. ඒ වගේම රටේ නොයෙකුත් තැන්වල ඉඩකඩම් පිළිබඳ අලෙවිය පිළිබඳ සටහන් වුණා. ඒ වගේම අක්කර දහස් ගණනින් දීපු අවස්ථා පිළිබඳව ඔය හම්බන්තොට පැත්තේම වාර්තා වුණා. ඒකම අර පහුගිය ආණ්ඩුව කාලේ 99 අවුරුද්දට බේරාගත්ත පෝක් සිටිය. අද පෝක් සිටිය මුල් කරගෙන පනතක් නිර්මාණය වෙනවා. ඒ පනත තුළින් පැහැදිලිව පේනවා අපේ ස්වාධීන අයිතිය නැති වෙනවා කියන බව පැහැදිලිව පේනවා. ඒ වගේ මේ රටේ එක නීතියක් කියන පදනම මත මේ ආණ්ඩුව ඉදිරියට මේ ආණ්ඩුව පිහිටවන්න සාධකයක් හැටියට යොදාගත්ත එකම රටක එකම නීතියක් කියන පදනම සටන් පාඨය ගෙනාවා.
එකම නීතියක් හැටි නීතියක් ගේනවායි කියන කතන්දරය ආපු ඒ පදන මත ආපු ආණ්ඩුවක් මට පුදුමයි තවත් පොක්සිටියක් ඇති කරලා ඒකට වෙන නීතියක් මේකට වෙන නීතියක් නීති දෙකක් බවට පරිවර්තනය කරන්න කටයුතු කරන්න කල්පනා කිරීම මට පුදුම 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 සහගත සිද්ධියක් බවට පත් වුණා බලන්න මේ තත්ත්වය මත පොක්සිටිය කියන්නේ තවත් අපේ රටේම නිර්මාණය වෙච්ච අපේ රටම ආසන්නේ රටේ භූමියට යාබදව නිර්මාණය වෙච්ච වෙනත් රටක බල ව්‍යාපෘතියක් පිහිටවන ආයතනයක් බවට පරිවර්තනය වුණාම මේ රට කොතනක ගමන් කරයිද කියන එක පැහැදිලිව හිතන්න ඕන කල්පනා කරන්න ඕන. පහ රටේ අනාගතය ගැන එහෙම හිතන්නේ නැතුව රටේ ඇති වෙන ප්‍රශ්න ගැන එහෙම කල්පනා කරන්නේ නැතුව ඒ වෙලාවට සිද්ධ වෙන ආර්ථික ලාභයේ විද්‍යාව විතරක් බලලා පදනම් විරහිතව මෙවැනි ක්‍රියාන්විතයන්ට ප්‍රවේශ වීම ඉත රටේ අවාසනාවක් හැටියට තමයි අපි දකින්නේ. ඒ වගේම මේ රටේ තවත් විශේෂිත සිද්ධියක් තමයි ජීවන වියදම නැගීම. ජීවන වියදම එකට තුන් ගුණයක් අද නැගලා තියෙනවා. එකට තුන් ගුණයක් නැගලා තියෙනවා ජීවන වියදම. කොහොමද මිනිස්සු ජීවත් වෙන්නේ? කොහොමද මිනිස්සු අවුරුදු කෑවේ? ඇඳුම් ටික ගත්තා විලිවා ගන්න. කෑම බීම පැත්ත අන්තිම දුර්වලයි. අපි දන්නවා පැහැදිලිව පන්සලක ජීවත් වෙන අපට එන දානමාන දිහා බලනකොට මිනිස්සුගේ ප්‍රතිචාරය දිහා බලනකොට මිනිස්සු කනවද මිනිස්සු බඩගින්නේ ඉන්නවද කියන එක අපට තේරුම් ගන්න අපහසුයක් නැහැ. මිනිස්සු බොහොම අමාරුවෙන් ජීවත් වෙන්නේ. එකට තුන් ගුණයක් බඩු මිල නැගලා. එකට තුන් ගුණයක්. මම පහුගිය දවස්වල කඩේකට ගියා බඩුවක් ගන්න. මොකද්ද මේ කොමන්ඩ් එකක් ගන්න ඕනලා ගියා අර රෝගී උන්නාංශ කෙනෙකුට වැසිකිළියකට හයි කරලා දෙන්න. මේ රෝගී මනුස්ස මේ පවුලකට වැසිකිළියකට හයි කරලා දෙන්න අරගන්න. මේ 7500 තිබිච්ච කොමන්ඩ් එක 37500ක් වෙලා තියෙනවා. බලන්න ඒතොර කොයි තරම්නම් බඩු වෙන නැගලා තියෙනවද? කොයි තරම්නම් වැඩි වෙලා තියෙන රුපියල හැල් වෙලා තියෙනවද කොයි තරම්නම්? මේ අරුමේ කාට කියන්නද? මේ විශ්වෙම අරුමේ තමයි මට පැහැදිලිව පේන්නේ. ඒ වගේම ජීවන වියදම ගැන කතා කරනකොට බඩු මිනිසුන්ට කන්න බොන්න මහා හිගපාඩු මට්ටමක් නිර්මාණය වෙනවා. ඒ වගේම මන්දුල ගුණවර්ධන මහත්මයා වගේ උදවිය ප්‍රධාන මල්ලක් පිළිබඳව කතන්දර කළා. කතන්දර කිව්වා. එක පොක්සිටි තුන සතුසේහල් කීපයක මේක දීලා ඉවරලා රටම සෞභාගියෙන් පිරිච්ච දෙයක් හැටියට තමයි මේගොල්ලෝ කතා කළේ. අනේ අපේ මිනිස්සු කන බොන හැටි, අනේ අපේ මිනිස්සු ජීවත් වෙන හැටි දකිනකොට මේ ඛේදජනක තත්ත්වයක් තමයි පැහැදිලිව පේන්නේ. ඒ නිසා අපි මේවා ගැන හිතන්න ඕනේ. අපි මේ කඩා වැටීම් ගැන හිතන්න ඕනේ. කල්පනා කරන්න ඕනේ. ආර්ථිකයේ කොයිතරම් දුරට මේගොල්ලෝ හසුරවන්න කල්පනා කරලා තියෙනවද කියන බව පැහැදිලිව පේනවා. මේ බලයට එන්න කලින් බැංකු මංකොල්ලේ ගැන කතා කළා, තද බල විදිහට කතා කළා, තද බල විදිහට කතා කරලා ඉවර වෙලා ඒ Taman බලයට එන්න ලොකු ආයුධයක් හැටියට ඒක භාවිතා කළා. අපි කියන්නේ මේ විදිහේ දේවල් භාවිතා කරලා බලයට ආවනම් ඒ විදිහේ කිසිම වංචාවක් කිසිම ප්‍රෝඩාවක් බැහැරව මේ රටේ ආර්ථිකය හැසිරවීමේ වගකීම ආණ්ඩුවට තියෙනවා. නමුත් එසේ වුණේ නැහැ. එසේ වුණේ නැහැ. හැම දෙයකින්ම ලාභාංශ නිර්මාණය කිරීම තමයි මේගොල්ලන්ගේ අදහස. බදු සීනි බදු ප්‍රශ්නේ අරගෙන එතන කෝටි 1700කට වඩා 1700කට වඩා රටට අහිමි කළා. ලාභ උපයා ගත්තා. වංචනික විදිහට ඒ කටයුත්ත තමන්ගේ හිතවතුන්ට යන්න හැදුවා. ඒ වගේම කෝවිඩ් වසංගතයේදී බොහෝ නිරෝධායන කටයුතුවලදී බොහෝ දූෂණ අක්‍රමිකතා සිදු වෙච්ච බව පැහැදිලි. බොහෝ හෝටල්වල තමන්ගේ සගයන්ට ඕනෑ විදිහට ඒ අහිංසක නිරෝධායනයට ලක් වෙන පුද්ගලයන් සූරා කෑමට අවශ්‍ය පරිසරය හදාගෙන තමන්ගේ සාක්කු පුරවා ගැනීමේ මගඩියක් ක්‍රියාත්මක වෙච්ච බව පැහැදිලිව පේනවා. ඒ විදිහට මේ රටේ ආර්ථිකයේ දිහා බලනකොට ඒ විදිහේ බොහොම කනගාටුදායක ඛේදජනක අවස්ථාවක් නිර්මාණය වෙච්ච බව පැහැදිලිව පේනවා. මේ පේන්නේ මේවා නැති කරන්න ආපු රජයක් තුලිනුයි. ඒකයි
एक प्रश्न मेवा नति करंडा रजयाकुलता मेवा पेहदी मेवा सिद्धवे रजया कटती तम मेवा सिद्धवे एक कनगाड़दायक सिद्धवे एक कनगाड़दायक सिद्धवे एनिसा अभी का अभी रजयट कि मेवा दिहा बलांड मेवा दिहा बल कटयत करांड विपक्षे केलिंगे विपक्षे असमगिवेला हेम हेम कटयत करला मे आंड निवरती करला जनता कार्य सिद्ध करांड तीयदि विपक्षे इसे नोकलयुत विपक्षे सियलुम विपक्ष क्रियाकारी एकाबद्ध पेरमुनगट अविल्ला मे जनता विरोधी वेडवलदी एक हांडक नगला एक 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 हंडक नगला आंडूर धरण विधि जनता धरण यम यम क्रिया मार्ग अरगेन आंड निवेदि गिरी में वगकीम जनता कार्य उबट पवरन कार्य कार्य सदा विपक्ष पटु पटु अपेक्षा वंगेन तोरव एकाबद्ध वेन्डोने एकाबद्ध वेला एकम विपक्ष खेटियट मे जनता कार्य सिद्ध कर्मी आंड निवरदि किरीमे वगकी उपसतु ये जनता कार्य तमंगे कार्य हटियट अरगन खटयत कर्ण हटियट विपक्ष अभी अवधारणे कर्मी मे अवस्था हटियट मा निहडवेन शिव दिनाटम तेरुअसर न्यूज़ रिपोर्टर वारणेन तोर अपक्षपाती वार्ताकरणे।